ජනතා සභාව විදිහට මේ මාධ්‍ය සාකච්ඡාවට අතරම සහභාගී වුණ ලැබීම ගැන ස්තුතිය පුද කරන ගමම්ම අද දවසේදී අපි මේ සාකච්ඡා කරන මාධ්‍ය හමුව මම හිතන්නේ ඉදිරි කාලයේදී මේ මාධ්‍ය පිළිබඳව අපට නිදහස් අදහස් ප්‍රකාශ කිරීමට තියෙන ඉඩකඩ සීමා වෙන බව අපට ඉතාමත්ම තදබල සැකයක් ඇති වෙලා තිබෙනවා. මොකද මාධ්‍ය නිදහස පිළිබඳව කතා කරපු ඒ වගේම මාධ්‍ය නිදහස පිළිබඳව පුරසාරම් දොඩපු කණ්ඩායමක් විසින් තමයි දැන් මාධ්‍යයට තනිකරම මුඛවාඩම් දාන්න හදන්නේ. ඒ නිසා මාධ්‍ය පිළිබඳව මේ අය ගේනවා පත්‍රිකාවක් පාර්ලිමේන්තුවට. ඒ ගේන පත්‍රිකාවේ ඇත්ත වශයෙන්ම මේක තමයි ඉදිරියේදී මේ අය බලාපොරොත්තු වෙන්නේ මාධ්‍ය සම්බන්ධයෙන් ඔවුන්ගේ මර්ධනය ක්‍රියාත්මක කරන්න. ඊයේ දවසේදී ඇත්ත වශයෙන්ම මාධ්‍ය ආයතනවල ප්‍රධානීන් සමඟ අපි පාර්ලිමේන්තුවේදී සාකච්ඡාවක් පැවැත්වුවා. ඒ සාකච්ඡාවේදී ඇත්ත වශයෙන්ම පැහැදිලිවම මාධ්‍යවේදීන් වගේම විපක්ෂයේ අපේ සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඒ වගේම විපක්ෂයේ ප්‍රධාන පක්ෂ නායකයන් එකතු වෙලා මේ මාධ්‍යවේදීන් සමඟ කරපු සාකච්ඡාවේදී අප දැනගත්තා කොයි ආකාරයටද මේ ආණ්ඩුව මාධ්‍ය මර්ධනය කරන්න සූදානම් වෙන්නේ කියලා. අපි හොඳටම දන්නවා ජාත්‍යන්තර මූල්‍ය ආරමුදල ඉදිරිපත් කරලා තිබෙන මේ ඇග්‍රීමෙන්ට් එකට නැත්තම් මේ ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමෙන්ට් එකක එකඟ වෙලා තිබෙන මේ ආණ්ඩුව දන්නවා මේ වැඩපිළිවෙල ඉස්සරහට කරන්න යනකොට මේ ආණ්ඩුවට ඉතාමත්ම බරපතල විදිහේ රටේ කොන්දේසි වලට මහ ජනතාව හිර කරන්න වෙනවා කියන එක පිළිබඳව. ඒ කියන්නේ ජාත්‍යන්තර මූල්‍ය ආරමුදල නොකී කතා විශාල ප්‍රමාණයක් දාන ආණ්ඩුව කරගෙන යනවා. ප්‍රධාන වශයෙන්ම ඇත්තම ජාත්‍යන්තර මූල්‍ය ආරමුදලට මේ අය එකඟ වුණේ ප්‍රධාන වශයෙන්ම බදු සංශෝධන කරන්නත් ඒ වගේම තමයි මහ බැංකුව ස්වාධීන කිරීම ඒ වගේම දූෂණ විරෝධී පනතක් ගෙනීම ඔන්නෝය පනත් පිළිබඳව තමයි ප්‍රධාන වශයෙන්ම මූල්‍ය අරමුදලට මෙයාගේ එකඟතාවය පළ කළේ. මෙයා කිසිදු ආකාරයකට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග එකඟතාවයකට අවිල්ලා නැහැ. ත්‍රස්තවාදී වැලැක්වීම පිළිබඳව එහෙම නැත්නම් ප්‍රතිත්‍ස්ත පනත පිළිබඳව කතාවක් ඒ අය ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ප්‍රකාශ කළ නැහැ. අයියේ අයියෝ අම්මා රට ගිහින් ආවා විතරයි කාර් එකකුත් අරගෙන එන්න ලුකලේකට අලුතෙන්මනේ ඔව් පර්මිට් එකක් හම්බුණානේ ඈ ඒ කොහොමද මම රටේදී සල්ලි ඉව්වේ බැංකුවටනේ මං කිව්වනේ උණ්ඩියල් සල්ලි එවන්න එපා කියලා උණ්ඩියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි එවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක් අටු පොලියට නිවාස ණයක් විශ්‍රාම වැටුපක් ඇතුළු වාසි ගොඩක් ඔබ වෙනුවෙන් විදේශ සේවා නියුක්ති කාර්යංශයේ පණිවිඩයක්